ස්ට්‍රෙස් කියන වචනෙම මේ නිකන් ඒක හරි මේ හොඳ වචනයක් වෙලා තියෙන්නේ මේ දවස්වල ගොඩක් අයට එක්ස්කියුස් එකක් වෙලා තියෙන්නේ. මම හිතන්නේ සමහර අය දන්නෙත් නෑ මොකද්ද මේ ස්ට්‍රෙස් කියන්නේ කියලා. මට හිතෙන්නේ ඇත්තටම මේ ස්ට්‍රෙස් කියන එක ඒක තිබුණ දෙන් ඒක ගැන හිතන්න එපා. ඒක ගැන හිත හිතා ඉන්න ගියොත් එහෙම ඒක වෙනම කතන්දරයක්. ඒක වෙන වැඩක් වෙනවා. ඉතින් ඒ වෙනුවට ඔයාට අද දවසේ එහෙම නැත්නම් අද දවසේ තියෙන වැඩ ටික වේගෙන් ඉවර කරන්න. අද හෙට අනිත්තා අද එහෙම නැත්නම් ඊළඟ සතියේටම තියෙන වැඩ ටික ඊළඟ මාසෙටම තියෙන වැඩ ටික වේගෙන් ඉවර කරන්න. එහෙම ඉවර කරලා බලන්න කොයිතරම් නිදහසක් හිතට සතුටක් දැනෙනවද කියලා. එහෙම ඉවර කරලා ගන්න බ්‍රේක් එකක්. ඊට පස්සේ ඔයාට දැනේ ඔය කියන ස්ට්‍රෙස් මුකුත් නැහැ කියලා ඒ වෙනකොට ඔයාගේ වැඩ ටික ඉවර කරාට පස්සේ ඉතින් විශ්වවිද්‍යාල ළමයින්ටත් මම කියන්නේ ඉතින් ඇත්තටම විශ්වවිද්‍යාල මේ දවස්වල එක්සෑම් තියෙනවා පාඩම් කරන්න ඕනේ මේක හරි අමාරුයි අපිට කලින් අවුරුදු වල එහෙම ඒගොල්ලොන්ට නම් එහෙම නැහැ එහෙම කියනවානේ ඉතින් ඒ දේවල් හිත හිතා ඉන්න එපා මේ වෙලාව chance එකක් කරගන්න ඔයාට ගන්න පුළුවන් උපරිම GPA එකට යන්න ඔයාට පාඩම් කරන්න පුළුවන් මේ ලැබිලා තියෙන අවස්ථාවෙන් ප්‍රයෝජන අරගෙන ඒ වෙලාව ඔයා පාඩම් වලට යොමු කරන්න ඉවර කරන්න වැඩ ටික පුළුවන් තරම් ඉක්මනින් පුළුවන් තරම් කැපවීමෙන් ඉවර කරන්න මොකද මේ වෙලාව ඔයාලට ඩිස්ටර්බ් කරන්න ආය නැහැ ඒ නිසා ඔයාලට ගෙදර ඉඳන් ඔය වැඩ ටික ඔක්කොම හොඳට කරගන්න පුළුවන් ඉතින් ඒ ටික ඉවර කරලා ඔයාගේ වැඩ ටික මේ කාලේ ඔයා හරියට ඉවර කරොත් ඔයාට තව ඉස්සරහක් තියෙනවනේ අනාගතයක් තියෙනවනේ ඉතින් දවසක් එයි අපි දන්නේ නැහැ දැනට කොච්චර දවසකින් විශ්වවිද්‍යාලේ පටන් ගනීද ඉස්කෝලේ පටන් ගනීද කියලා නමුත් ඒ දවසක් එනවනේ ඒ එන දවසට ඔයාගේ වැඩ ටික ඉවර කරලා තිබ්බොත් ඔයාගේ ලකුණු ටික ඔයා එකතු කරගෙන තිබ්බොත් ඒ වගේම ඔයා පාඩම් කරන ටික ඔයා පාඩම් කරගෙන ඉවර කරලා තිබ්බොත් ඔයාට හරිම නිදහස් ඔයාට පුළුවන් එදාට ඔයාගේ යාළුවෝ ටික හම්බ වෙන්න බැරි වෙච්ච යාළුවෝ ටික එහෙම නැත්නම් ඔයාට ගන්න බැරි වුණ සතුට ඒ කාලෙදි අරගෙන ඒ දවස් වෙනකොට දැන් ඒක පස්සට කල් දැම්මොත් එදාට පුළුවන් ඒ සතුට අරගෙන ඔක්කොමත් එක්ක එකතු වෙලා ඒක සෙලිබ්‍රේට් කරන්න. ඉතින් හැබැයි ඔයා අද දවසේ ස්ට්‍රෙස් කියලා මේ කියන වැඩ කටයුතු පාඩම් වැඩ කටයුතු ඔක්කොම පස්සට කල් දැම්මොත් ඔයාට විශ්වවිද්‍යාලේ ගිය දවසට සිද්ධ වෙන්නේ ආපහු එතනින්ද මුලින්ම පටන් අරගෙන පාඩම් වැඩ ටික ආපහු කරන්න. ඉතින් ඊට වැඩිය හොඳයි මේ දීපු කාලෙදි ඔයා ඒක ඉවර කරන්න. ඊට පස්සේ ඔයාගේ ස්ට්‍රෙස් එකත් ඉවර වෙලා ඒවා දන්නෙම නැතුව ඔයාට හොඳ දවසක ඔයා ගියාට පස්සේ එක්සෑම් ඉවර වුණාට පස්සේ ඔයාට ගන්න පුළුවන් ඒ බැරි වෙච්ච සතුට එහෙම නැත්නම් ඔයාට ඒ ගන්න හිටපු ෆන් එක ඔයාට එදාට ගන්න පුළුවන් විශ්වවිද්‍යාලේ හැමෝමත් එක්ක එකතු කරගෙන හොඳට සෙලිබ්‍රේට් කරන්න පුළුවන්